දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ කාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය ශිෂ්ට සම්පන්න සමාජයක වැදගත්ම සාධකයක් වනුවේ අවමානයට පාත්‍ර වෙන්නේ නැතුව ජීවත් වීමට ඇති අයිතිය. අවමානය කියලා කියන්නේ හියුමිලියේෂන්. මහාචාර්ය මාර්ගලිත් ඔය අවමානය කියන සංකල්පයට මෙන්න මෙහෙම අර්ථකථනයක් දෙනවා. අවමානය යනු කෙනෙකුට තමන්ගේ ආත්ම ගෞරවයට හානියක් කියලා හිතෙන දැනෙන ඕනෙම ක්‍රියාවක් කියලා. දැන් බලමු ඔබත් මමත් ජීවත් වෙන මේ සමාජය තුළ අවමන් විඳින්නේ නැතුව ජීවත් වීමට ඔබටත් මටත් අයිතියක් ක්‍රමයක් සිස්ටම් එකක් තියෙනවද කියලා නේද? උත්තරේ නෑ. ඔව් කිසිසේත්ම නැත යන්නයි නේද? ඊට කදිම උදාහරණේ තමයි මේ ඖෂධ හිඟේ සහ සත්කම් කල්යාම. ඖෂධ හිඟේ සහ සත්කම් කල්යාම බලපාන්නේ කාටද? රෝගීන්ට. රෝගියා යනු කවරෙක්ද? රෝගියාට ඇති අයිතිවාසිකම් කුමක්ද නේද? දල අර්ථ නිරූපණයකට අනුව රෝගියා යනු සෞඛ්‍ය සේවාවක් ලබා ගන්න පුද්ගලයා. තුවාල ලබා හෝ රෝගී තත්ත්වයක් මත බාහිරව හෝ නේවාසිකව ප්‍රතිකාර ගන්න පුද්ගලයා රෝගියෙක් කියලා හඳුන්වනවා. ප්‍රතිකාර ලබන්න කායික හෝ මානසික රෝගියෙක් වෙන්ට පුළුවන්. ඒ අනුව එක්සත් ජාතීන්ගේ පිළිගැනීම තමයි සෑම රෝගියෙකුටම ගෞරවය අයිති බව. සෑම රෝගියෙකුටම සමාන ලෙස ප්‍රතිකාර ලබා ගැනීමේ අයිතිය ඇති බව. රෝගියෙකුට අනවශ්‍ය අපහසුතාවයක් නැතිව ප්‍රතිකාර ලැබීමේ අයිතිය ඇති බව. සෑම රෝගියෙකුටම තම ප්‍රතිකාර ක්‍රමයේම ඒ සඳහා ගතවන කාලයත් දැන ගැනීමට අයිතියක් ඇති බව. අනවශ්‍ය ප්‍රමාදයකින් තොරව ප්‍රතිකාර ලැබීමේ අයිතියත් රෝගීන් සතුයි. ඒ වගේමයි ජාතිය, වර්ණය, ආගම, ආබාධිත බව, ලිංගිකත්වය මෙයාදී කිසිවක් සලකන්නේ නැතිව ප්‍රතිකාර ලැබීමට සෑම රෝගියෙකුටම අයිතියක් තිබෙනවා. ඒක තමයි ජාත්‍යන්තර පිළිගැනීම. තවත් බොහෝ දේ තියෙනවා ජාත්‍යන්තරයේ පිළිගත්. අපි ওই ටික විතරක්වත් බලමුකො නේද? අපේ රටේදී රජයේ රෝහල් තුලදී මේ කියන අයිතිවාසිකම් ලැබීම නිකන් ප්‍රහසනයක් විහිළුවක් වගේ නේද? එහෙම නේද? වසර ගණනාවක සිට හෘද රෝගීන් ඉන්නවා සත්කම් පෝලිමේ. සමහරුන්ට සත්කම සඳහා ලැබුණු දිනයට පෙර හදවත සදහටම නතර වෙන අවස්ථා එමටයි. තවත් සමහරුන්ගේ ගේ දොර ඉඩකඩම් උගස්කර හෝ විකුණා තම සත්කම් සිදු කරගන්නවා. විශේෂයෙන් අපේ රටේ සෑම ක්ෂේත්‍රයකම සත්කම්වල ඇත්තේ පෝලිම් ක්‍රමයක්. විශේෂයෙන් වකුකඩු සත්කම් ඇත්තේද දිග්ගු පෝලිමක නේද? දැන් මාතෘකාව සත්කම්. රෝගී වූ අයට රෝග මූලයේ සොයා ගැනීමට හෝ අනතුරටපත් අයෙකුට සත්කමක් එහෙමත් නැත්නම් ශල්‍ය කර්මයක් අත්‍යවශ්‍ය වෙනවා. ඔය 90%ක්ම සත්කම් සිදු කරන්නේ රෝගියාගේ ජීවිත බේරා ගැනීමේ අරමුණින් බව අවිවාදාත්මකයි. සමහර සත්කම් වලින් ජීවිතේ බේරගන්ට බැරි වුණත් රෝගියාට යම් යහපතක්. ඒ කියන්නේ වේදනාවෙන් තොරව ඔහුගේ අවසන් කාලය ගත කිරීමට ඉඩ සලස්වා දීම තමයි වෛද්‍ය විද්‍යාවේ තියෙන මානවවාදී ගතිය. දැන් ලෝකය මානවවාදීව ක්‍රියා කරද්දී අප ම්ලේච්ච යුගයක් කරා ගමන් කරමින් සිටිනවා නේද? ඇත්තම කිව්වොත් ගමන් කරමින් නෙමෙයි ගමන් කරලා තියෙනවා. වඩාත්ම නිවැරදිව කියනවා නම් ශ්‍රී ලංකා මාතාවගේ ගෙල හිර කරලා ලෙඩ ඇඳට ඇදලා දාපු අර මේ දොස්තර පිස්සු පූසො ටික දැන් සමාජ ශිෂ්ට සම්පන්න භවයේ පෙට්ටියට අන්තිම ඇණයක් ගහන්න හදන්නේ. එක පැත්තකින් කුසගින්න, මන්ද පෝෂණයේ විරකියාව, බඩුමිලි හෙලයාම නේද? ඒවා දරාගන්න බැරි ඒ අපරාධවලට අපේ ජනතාව දැන් බොහෝ වෙලාවට ගොදුරු වෙලා ඉවරයි. පුංචි දරුවන්ට කැස්සට දෙන්න ඕන සිරප් එක නැති තැන්ට රට ඇදලා දාලා නේද? දැන් එහෙම දාපු මජර පාලකින් දැන් මේ නොකළ යුතු කළ යුතු සත්කම් උත්තීර්ණය කරන්න පටන් අරන්. ඖෂධ වර්ග 150කට වඩා හිඟ සෞඛ්‍ය පද්ධතිය. පුළුන් කෑල්ල, ගෝස් කෑල්ල නැතුව දැන් වසරකට වැඩි කාලයක ඉඳලා අසරණ වෙලා හඬා වැටෙනවා. දැන් ඒ අතරට ඔය සීසෙරියෙන් සත්කම් කරන්න පාවිච්චි කරන සමහර හිරිවට්ටන ඖෂධ
නිර්වින්දන ඖෂධ ඒවත් නැති තරමටම ඇවිල්ලා. එක දවසක් හෝ ජීවත් වීම වේදනාවක් නැතුව ජීවත් වීමට සෑම රෝගියෙකුටම අයිතිවාසිකමක් තිබෙනවා. දැන් ඒ අයිතියත් අහිමි කරමින් වේදනා නාශක ටිකක් හිඟයි. හෘද වකුකඩු මොළය ආශ්‍රිත සැත්කම් වලට කවදත් තිබුණු පෝලිම් දැන් තව තවත් දිග් ගැසෙමින් තිබෙනවා. හැබැයි දැන් මේ සියල්ල අතර මෙන්න මෙහෙමත් සැකයක් මතුවෙනවා. බෙහෙත් නැහැ සැත්කම් කල් දානවා. ගල් අඟුරු නැව් දෙකක් ඇවිත් ගොඩ බාන්ට සල්ලි නැහැ නේද? අඳුරේ ඉන්න වේවි කියලාත් කියනවා. IMF එකත් ඉතින් පේන තෙක් මානෙක නැහැ නේද? IMF සල්ලි ලැබුණොත් තමයි ඉතින් බඩු මිල අඩු කරන්න පුළුවන් වෙන්නේ නේද? ඒ අතර වාරේ අදහිච්ච අලුත්ම කතාවනේ මොකද්ද? සල්ලි දුන්නොත් ඡන්ද කාඩ් දෙනවා නේද? සල්ලි දුන්නොත් විතරයි ඡන්ද කාඩ් දෙන්න පුළුවන් නේද? නැත්තම් ඡන්ද කාඩ් ගහන්න පුළුවන් නේද? එහෙමනේ අර ගංගානින් ඕන කියන්නේ නේද? දැන් බෙහෙත් ගන්න සල්ලි නැති රටේ සත්කම් කල් දාන රටේ නේද? ගල් අඟුරු ටික ගන්න සල්ලි නැති රටේ ඉතින් ඡන්දේ තියන්නේ කොහොමද කියලා නිකන් පෙන්නන්න ගහන පදයක් එහෙම එකක් පේන්ට තියෙනවා නේද? අද ජනතාවට ටෙලිවිකිය මතක් කරනවා ඒ පැත්ත හිතන්න කියලා. මොකද මේ ඡන්ද කතාව එළියට ආපු දවසේ ඉඳලම මෙයාණ්ඩුව කියන්නේ එදා වේල ජීවත් වෙන්නටවත් සල්ලි නැහැ. හරිම අමාරුයි, මාර අමාරුයි, හොඳටම අමාරුයි කියලා නේද? ඒ වුණාට ඉතින් 75 සමරන්න හොඳට අර මේ මුහුද පැත්තට වෙඩි තියන්න නේද? සුපිරි වාහන වලින් එන්න යන්න, උඩුගෝනේ සිට බිමට පනින්න නේද? එතකොට තව මේ කෝටි ගාණක් ඒවට දන් කරන්න පුළුවන් වුණා නේද? ලක්ෂ 18 ජාතික ගීය රුපියල් 98000 මල් මාලා නේද? එනිසා මේ වෙලාවේ ජනතාව ඒවත් මතක තියාගත යුතුයි කියලයි අද ටෙලිවැකිය මතක් කරන්නේ.